ඔයාගේ කම්පියුටර් එකේ සිස්ටම් සෙටින්ග්ස් චේන්ජ් වෙලා වැඩ කරගන්න අමාරු වෙච්ච අවස්ථාවක අපිට පුළුවන් Windows හොඳින් වැඩ කරපු කලින් ඩේට් එකකට සිස්ටම් එක රීස්ටෝර් කරගන්න. ඉතින් ගොඩක් වෙලාවට අපිට මේ වගේ දෙයක අවශ්‍යතාවයක් වෙන්නේ අපි software එකක් වගේ install කරගන්න යද්දි ඒකේ මොන හරි errors ඇවිල්ලා හරි විදිහට installation උනේ නැත්තම් අපිට ඒක සමහර වෙලාවට uninstall උත් කරගන්න බැරි වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක අපිට පුළුවන් කලින් ඩේට් එකකට Windows restore කරලා ඒ software එක install කරන්න කලින් තිබ්බා වගේ Windows system එක නැවත හදාගන්න. ඉතින් මේකට අපි Windows ලගේ system protection වලට යන්න ඕනේ. ඒකට යන ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් අපි බලමු මොනවද ඒ ක්‍රම කියලා. මුලින්ම මම මේ this PC එකේ උඩ right click කරලා එතනින් properties යන්න. properties ගියපුවාම ඔයාලට මේ වගේ window එකක් open වෙයි. මෙතනින් related settings යටතේ ඔයාලට පුළුවන් මෙන්න මේ system protection කියන settings එක open කරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් control panel එකට ඇවිල්ලා එතනින් recovery කියන settings එකේ click කරන්න. එතන click කරපුවාම ඔයාලට මේ වගේ tools ටිකක් open වෙයි. ඉතින් මෙතනිනුත් ඔයාලට පුළුවන් configure system restore කියන tool එකේ click කරගත්තාම system protection එකට එන්න. ඉතින් එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙතන search කරගන්න advanced system settings කියලා. ඉතින් ඒකේ click කරගත්තාම ඔයාලට system properties වලට එන්න පුළුවන්. එතනින් ඔයාලට පුළුවන් advanced එකට අනිත් පැත්තේ තියෙන tab එක වන system protection එක මේ විදිහට open කරගන්න. ඉතින් ඔයා මේ system properties යටතේ system protection එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් system restore කියන section එක යටතේ system restore කියන button එකේ click කරගන්න. එහෙම click කරගත්තාම ඔයාලට මේ විදිහේ restore window එක open වෙයි. එතනින් ඔයාලට තියෙන්නේ next button එක click කරන්න. ඉතින් ඔයා මේ window එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාගේ Windows වල restore point save වෙච්ච දවස් ටික පෙන්නනවා. ඉතින් බලන්න එතන date එකත් එක්ක description එක පෙන්නනවා. ඒ වගේම type එක පෙන්නනවා මොකක්ද කියන එක. ඉතින් මෙතනදී බලන්න මේ 3:26 date එක. ඉතින් මේකේ තියෙන්නේ description එක විදිහට automatic restore point එකක්. ඒ කියන්නේ system එකෙන්ම automatically restore point එකක් create කරගෙන තියෙනවා. ඉතින් ඊළඟට 3:14 restore point එකක් තියෙනවා. ඒකේ තියෙන්නේ Windows module installer කියලා තමයි description එක. ඒකේ type එක install. ඒ කියන්නේ මේ module install එක install වෙද්දි ඊට කලින් system එකෙන්ම restore point එකක් create කරගෙන තියෙනවා. ඊට පස්සේ ආයෙ තියෙනවා 3:07 වෙනිදා restore point එකක් වැදිලා. ඉතින් මෙතන automatic restore point එකක් system එකෙම මේ කලින් වගේ create වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන තව බලා ගන්න පුළුවන් මේ restore point එක යටතේ ඔයා මේක restore කරොත් මොන programs වලට, ඒ කියන්නේ මොන software වලටද මේක effect වෙන්නේ කියන එක. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයා restore කරගන්න ඕනේ date එක මේ විදිහට select කරලා එතනින් මේ පල්ලෙහා තියෙන scan for affected programs කියන button එකේ click කරගන්න. ඉතින් ඒකේ click කරගත්තාම ඔයාට මේ වගේ window එකක් open වෙනවා. ඉතින් මෙතනදී මොන programs ද මේකට effect වෙන්නේ කියන එක මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මම දැන් මේක close කරගන්න. ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට restore point එක click කරලා එතනින් next button එක click කරගන්න. ඉතින් ඔයා මෙතනදී මතක තියාගන්න ඕනේ ඔයාගේ වැදගත් වෙන files මොන හරි තියෙනවා නම් ඒකේ backup එකක් තියාගන්න C partition එකේ. මොකද මොනියම් හරි හේතුවකින් Windows corrupt වුණොත් එහෙම ඔයාට ආය recovery කරලා ඒ data ගන්න ගොඩක් අපහසු වෙනවා. ඉතින් ඒක හින්දා ඔයා මේ restore කරන්න කලින් ඔයාගේ documents වගේ දේවල් වෙන partition එකකට හරි එහෙමත් නැත්නම් portable device එකකට backup කරගන්න එක තමයි හොඳම විදිහ. ඉතින් මෙතනින් පස්සේ ඔයාලා next කරලා යන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ computer එක restart වෙනවා. restart වෙලා ඒ අදාළ date එකේ හැටියට system එක restore වෙනවා. ඉතින් මම දැන් ඒක කරන්න යන්නේ නැහැ. මොකද එහෙම වුණොත් මගේ මේ Windows update වගේ දේවල් ඒ වගේම මම install කරපු software ඒ හැම දෙයක්ම මේකෙන් remove වෙලා යනවා. ඉතින් මෙතන මේ විදිහට restore point create වෙන්න අපි settings එකක් හදලා තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් default Windows installation එකේදීම automatically restore point create වෙන්න system එකෙන්ම on වෙලා තමයි එන්නේ. ඉතින් බැරි වෙලාවකවත් ඒ විදිහට on වෙලා තිබ්බේ නැත්නම් අපි බලමු කොහොමද ඒක on කරගන්නේ කියන එක. ඉතින් මම මේ window එක මෙතනින් cancel කරලා close කරගන්න. close කරගත්තාම අපි අර කලින් system restore එකට ගියපු window එකේම පල්ලෙහායින් තියෙනවා protection settings කියලා section එකක්. ඉතින් අන්නේ section එක යටතේ වාට බලා ගන්න පුළුවන් ඔයාගේ computer එකේ දැනට තියෙන drives ටික මොනවද කියලා. ඉතින් C, F, G මේ විදිහට ඔයාගේ hard disk එකේ තියෙන drive ටික පෙන්වනවා. ඉතින් මෙතනින් අපි ඇත්තටම protection එක on කරගන්න ඕනේ අපේ Windows system එක තියෙන partition එකට. ඒ කියන්නේ C partition එකට.
ඉතින් මෙතන එයා සිස්ටම් කියලා වරහන් ඇතුළේ පෙන්නලා තියෙනවා. ඉතින් මෙතන මගේ ප්‍රොටෙක්ෂන් එක ඔන් කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාට මේක ඔන් ඕෆ් කරගන්න ඕන නම් එහෙම නැත්නම් මේ ප්‍රොටෙක්ෂන් ටික ඩිලීට් කරන්න ඕන නම් දැන්ට රීස්ටෝර් පොයින්ට් ක්‍රියේට් වෙලා තියෙනවා. ඔයාට පුළුවන් මේ පාර්ටිෂන් එක මේ විදිහට සිලෙක්ට් කරලා එතන යට තියෙනවා configure කියලා බටන් එකක්. අන්න ඒ configure කියන බටන් එක මෙහෙම ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම එන වින්ඩෝ එකෙන් ඔයාට පුළුවන් disable වෙලා තියෙනවා නම් ඒක turn on system protection කරන්න. එහෙමත් නැත්නම් ඔයාට ඒක අවශ්‍ය නැත්නම් disable system protection කියන එක ටික් එක දාලා apply කරලා okay කරන්න. ඉතින් මම recommend කරන්නේ නම් අනිවාර්යෙන් ඔයාගේ hard disk එකේ ඉඩ ගියත් මේ restore point එක on කරගෙන තියාගන්න කියන එක. ඉතින් ඊළඟට මෙතන තියෙනවා disk space usage එක. ඒ කියන්නේ ඔයාගේ disk එකකින් කොච්චර space එකක් මේ restore point save කරගන්න ඔයා allocate කරනවද කියන එක. ඉතින් මෙතනදී මගේ disk එකෙන් මම 105යි use කරලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේක 10%ක්ද කීයක්ද කියන එක මේ විදිහට allocate කරලා දෙන්න. ඒ වගේම මෙතන පෙන්නනවා current usage එක කොච්චරක්ද කියන එක. දැනට මගේ gigabyte 6.41ක restore point create වෙලා තියෙනවා. ඉතින් ඊළඟට ඔයාට පුළුවන් ඒ restore point ඔයාට අවශ්‍ය නැත්නම් ඔයාගේ hard disk එකට ඒ ඉඩ ටිකත් allocate කරගන්න ඕන නම් මෙතනින් delete කරලා දාන්න දැන්ට create වෙලා තියෙන restore points ටික. ඉතින් මම මෙතනින් මේ settings එකක්වත් වෙනස් කරන්න නැතුව cancel කරගන්නම්. ඉතින් ඔයාගේ අවශ්‍යතාවයේ පරිදි ඔයා මේක change කරගන්න. ඉතින් මේ විදිහට ඔයා system restore on කරගත්තා නම් ඊළඟට අපිට පුළුවන් manually restore point එක create කරගන්න. ඉතින් ඒ දේ කරන හැටි මම පෙන්නන්නම්. ඔයාට තියෙන්නේ මෙතනින් create button එක උඩ මේ විදිහට click කරන්න. click කරපුවාම ඔයාට restore point එකට නමක් අහනවා. ඉතින් මෙතන දෙන නම අනිවාර්යෙන් ඔයාට හොයාගන්න පුළුවන් නමක් දෙන්න. ඔයා මොකක් හින්දාද මේ restore point එක create කරන්න කියලා. උදාහරණයකට ඔයා අලුතෙන් software එකක් දැම්ම නම් ඒ software එකේ නම දාලා restore point එක create කරොත් එහෙම ඔයා දන්නවා මොන හරි ප්‍රශ්නයක් කරොත් මේ restore point එක තියෙන දවසට ඔයාගේ Windows restore කරොත් ඒ software එක remove වෙලා system එක හොඳින් තිබ්බ දවසට ආය restore වෙනවා කියලා. ඉතින් මම මෙතන නිකන් නමක් දෙන්නම් VLC කියලා. VLC software එක install කරන්න යද්දි නමක් විදිහට දීලා create button එක මේ විදිහට click කරන්න. click කරපුවහම බලන්න ඔයාට මේ විදිහට පේනවා restore point එක create වෙනවා. ඉතින් create වුණාට පස්සේ අපි බලමු create කරපු restore point එක create වෙලා තියෙනවද කියලා. හරි. දැන් restore point එක create වෙලා ඉවරයි. ඔයාට මේ වගේ successfully message එකක් එනවා. The restore point was created successfully කියලා. ඉතින් මම මේක close කරගන්න. දැන් අපි ගිහින් බලමු system restore වලට අපි create කරගත්තු restore point එක create වෙලා තියෙනවද කියලා. මම මෙතන next යන්න. ඉතින් මේ තියෙන්නේ අපි create කරගත්තු restore point එක මෙතන තියෙනවා. date එක අද date එක වැටලා තියෙනවා. ඒ වගේම time එක තියෙනවා. description එක අපි දාපු එක තියෙනවා VLC කියලා. type එක මෙතන තියෙනවා manual කියලා. ඒ කියන්නේ system එකෙන් නෙමෙයි මේ restore point එක create කරේ. අපි manual කරපු හින්දා මෙතන manual කියලා තියෙනවා. මෙතන ඔයාලට පේනවා ඇති අර කලින් තිබ්බ restore point එකක්වත් නැහැ. ඉතින් ඔයාලට ඒක බලා ගන්න ඕන නම් මෙතන option එකක් තියෙනවා ටික් එකක් දාන්න show more restore points කියලා. ඉතින් ඒ ටික් එක දැම්මොත් බලන්න අර කලින් system එකෙන්ම create වුණු restore point එකක් අපිට මේ විදිහට පේන්න තියෙනවා. ඉතින් ඔයාලත් ඔයාගේ system එකේ මොන හරි system issue එකක් ආවොත් හරි එහෙමත් නැත්නම් software එකක් install කරද්දි මොන හරි issue එකක් ආවොත් ඒ වගේ අවස්ථාවක මුලින්ම තිබ්බ restore point එකක් ගහන්න ඕනි කියලා තීරණය කරගන්න එපා. ඒ වෙනුවට ඔයාට පුළුවන් දවසින් දවසට restore කරලා බලන්න ඔයාගේ error එක හරි ගියාද කියලා. ඉතින් එහෙම හරි ගියා නම් ඔයාට ආය අමුතුවෙන් Windows install කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ restore point එක restore කරපු දවසේ ඉඳන් ඔයාට Windows වල වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ දේවල් ඔයාලා test කරලා බලන්න. කරගෙන යද්දි මොන හරි ගැටලුවක් එහෙම තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න මම reply කරන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් තවත් දවසක හම්බෙමු. ඔයාලට සුබ දවසක්.